අද අපි මේ වීඩියෝ එකේදී කතා කරනවා කොළඹ විශ්වවිද්‍යාලයේ තියෙන වර්කන්සි එකක් ගැන. ඉතින් අපි බලමු කොහොමද ඒ තනතුරට අයිදුම් කරන්නේ, මොන වගේ සුදුසුකම්ද අවශ්‍ය වෙන්නේ කියන සම්පූර්ණ විස්තර. channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න. එකතු වුණොත් ඔයාලට නවතම නැකී ස්ථාන පිළිබඳව වගේම රජයේ ගැසට් පත්‍ර පිළිබඳව තොරතුරු ඉක්මනින්ම දැනගන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම subscribe කරලා එකතු වෙන්න කියලා මතක් කරනවා. අපි යමු වර්කන්සි එක ගැන කතා කරන්න. අද අපි කතා කරන වර්කන්සි එක තියෙන කොළඹ විශ්වවිද්‍යාලයේ Postgraduate Institute of Medicine. Postgraduate Medicine Institute එකේ තමයි මේ vacancy එක තියෙන්නේ. Post of Temporary Demonstrator කියන vacancy එක මේ සඳහා පුරප්පාඩු දෙකක් තියෙන බව සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි බලමු මේ සඳහා අවශ්‍ය කරන සුදුසුකම් මොනවද සඳහන් කරලා තියෙන්නේ කියලා. Required qualifications යටතේ සඳහන් කරලා තියෙනවා. MBBS degree එකක් අවශ්‍ය වෙනවා පිළිගත් විශ්වවිද්‍යාලයකින්. ඒ වගේම excellent command of spoken and written English. ඉංග්‍රීසි භාෂාව පිළිබඳව ඔයාලට කුසලතාවය හොඳින්ම තියෙන්න ඕනේ. ලිවීම සහ කියවීම, කතා කිරීම වගේ දේවල්. ඒ වගේම good IT skill. හොඳ IT skill එකක් තියෙන්න ඕනේ කම්පියුටර් භාවිතය පිළිබඳව. salary සඳහන් කරලා තියෙනවා. ඉතින් fixed salary එකක් තමයි හිමි වෙන්නේ මේ සඳහා. මාසිකව රුපියල් 60000ක salary එකක් මේ සඳහා ලබා ගන්න පුළුවන් කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේ සඳහා අයදුම් කරන්න CV එකක් ඔයා විසින්ම සකස් කරගන්න ඕනේ. ඔයගේ සියලුම අධ්‍යාපනික වෘත්තීය සුදුසුකම් වල විස්තර සඳහන් කරලා තමයි CV එක සකස් කරන්න ඕනේ. ඒ වගේම සියලුම අධ්‍යාපන වෘත්තීය සුදුසුකම් වල මේ සඳහා අවශ්‍ය වෙන certificates වල copies ඔයා අනිවාර්යයෙන්ම යවන්නට ඕනේ. ඉතින් සියලුම තොරතුරු සඳහන් කරලා ඔයාගේ CV එක සකස් කරගෙන email කරන්න ඕනේ. මෙන්න මේ email ලිපිනයට recruitment@pgim.cmb.ac.lk. මම නැවත සඳහන් කරන්න. recruitment@pgim.cmb.ac.lk කියන ඊමේල් ලිපිනයට තමයි ඔයාගේ අයදුම් පත්‍රය යවන්නට ඕනේ. අවසාන දිනේ තමයි 2023 දෙසැම්බර් 18. ඉතින් එදිනට ප්‍රථම ඔයාගේ ඇප්ලිකේෂන් එක ඊමේල් මාර්ගයෙන් යොමු කරන්න. ඉතින් මේ විස්තර ටික තමයි සඳහන් කරලා තියෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ කොට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. සුදුසුකම් තියෙනවා නම් අනිවාර්යයෙන්ම අයදුම් කරන්න. අපි මේ වගේම තව නවතම රැකියාස්ථාවක තොරතුරු අරගෙන ඉක්මනටම හමු වෙමු. සුබ දවසක් ඔයාලා හැමෝටම.